වෙනදා වගේම සුබම සුබ දවසක් කියලා පිළිගන්නවා ඔයාලා හැමෝම. ඉතින් ඔයාලා අදත් මේ එකතු වෙලා ඉන්නේ Salitha Technic YouTube channel එකෙන් ගේන තවත් brand new video එකක් එක්ක. ඔයා preview එකේ දැක්කා වගේ ලස්සන video clip එකක් Capcut කියන app එක භාවිතා කරලා ලේසියෙන්ම හදාගන්නේ කොහොමද කියලා අද video එකකින් අපි කතා කරමු. ඉතින් ඔයාලට මේකට වෙනදා වගේම ඕනේ වෙන්නේ Capcut කියන app එක සහ මේ preview එකේ use කරලා තියෙන audio clip එක ඒ වගේම template link එකයි. ඉතින් මේ සේරම link මම description එකේ සහ පහළ comment section එකේ pin කරලා තියෙනවා. ඔයාලට පුළුවන් ඩවුන්ලෝඩ් කරගන්න. ඒ වගේම ඔය channel එකට අලුත් කෙනෙක් නම් අනිවාර්යයෙන්ම පහළ තියෙන රතු පාට subscribe button එක click කරලා Salitha Technic YouTube channel එක subscribe කරලා set වෙන්න. ඉතින් අපි වැඩි කතා නැතුව යමු වීඩියෝ එකට. නැවතත් සාදරයෙන් පිළිගන්නවා Salitha Technic YouTube channel එකට. ඉතින් අපි මේ වීඩියෝ ක්ලිප් එක හදාගන්නත් භාවිතා කරන්නේ template link එකක්. අන්නේ template link එක description එකේ වගේම comment section එකෙත් pin කරලා තියෙනවා. ඔයාලට පුළුවන් අන්නේ link එක උඩ එකපාරක් click කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ notepad එකේ ඒ link එකම තමයි copy කරගත්තේ. ඊට පස්සේ මම මෙන්න මේ විදිහට link එක උඩ එකපාරක් click කරගන්නවා. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ interface එකක් open වෙනවා. එතනින් ඔයා use template in Capcut කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙයි. අන්න එතනින් පහළ තියෙන use template කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් තමයි open වෙන්නේ. එතනින් ඔයාලට පහළ පේනවා clip දෙකක් තියෙනවා. ඒ කියන්නේ මේකට video දෙකක් හරි photos දෙකක් හරි add කරගන්න පුළුවන් කියලා. ඉතින් ඔයා මේකට add කරගන්න ඕනේ පළවෙනි එකට video clip එකක් වගේම දෙවෙනි එකට ඔයා කැමති image එකක්. ඉතින් video clip එක download කරගන්න අවශ්‍ය කරන link ටික මම description එකේ වගේම comment section එකෙත් pin කරලා තියෙනවා. ඔයාලට පුළුවන් අන්න එතනින් download කරගන්න. ඉතින් video clip එක download කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට video clip එක උඩ එකපාරක් select කරගත්තට පස්සේ අපේ වීඩියෝ ක්ලිප් එක පළවෙනි ක්ලිප් එකට ඇඩ් වෙනවා. ඊට පස්සේ දෙවෙනි ක්ලිප් එකට මම කිව්වා වගේ කැමති ඉමේජ් එකක් ගන්න පුළුවන්. ඉතින් ඔයා කැමති ඉමේජ් එකක් උඩ සිලෙක්ට් කරලා මෙන්න මේ විදිහට දෙවෙනි ක්ලිප් එකට ඇඩ් කරගන්න. ඊට පස්සේ ඔයාලට පහළ පේනවා preview කියලා option එකක්. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගත්තට පස්සේ මේ වීඩියෝ ක්ලිප් එක automaticallyම generate වෙලා මෙන්න මේ වගේ preview එකක් බලා ගන්න පුළුවන් තැනකට open වෙනවා. ඊට පස්සේ ඔයාලට මෙතනින් preview එක බලා ගන්න පුළුවන්. ඒ වගේම මේ වීඩියෝ ක්ලිප් එක export කරගන්න පුළුවන්. ඉතින් උඩ තියෙන export option එක උඩ එකපාරක් ක්ලික් කරගත්තට පස්සේ මෙන්න මේ වීඩියෝ එක අපේ device එකට export වෙනවා. ඉතින් මගේ වීඩියෝ එක දැන් export වෙලා ඉවරයි. ඊට පස්සේ මම මේකේ preview එකක් බලපුවම බලා ගන්න පුළුවන් මේකේ මේ වීඩියෝ clip එකට ඇවිල්ලා තියෙන original audio track එකත් එක්කලා වීඩියෝ එක play වෙනවා. ඉතින් මේ original audio track එක හෙච්චර ගැලපීමක් නැති හින්දා අපි මේකට preview එකේ use කරලා තියෙන audio track එක add කරගන්න ඕන නම් audio track එක download කරගන්න අවශ්‍ය කරන link ටික description එකේ වගේම comment section එකෙත් pin කරලා තියෙනවා. ඔයාලට පුළුවන් අන්න එතනින් download කරගන්න. හරි දැන් අපි බලමු කොහොමද audio track එක මේ වීඩියෝ එකට add කරගන්නේ කියලා. ඉතින් ඔයා home button එක press කරලා දැන්ට open කරගෙන තියෙන application ඔක්කොම ටික close කරගන්න. ඉතින් මම මෙන්න මේ විදිහට මගේ device එකේ open වෙලා තියෙන ඔක්කොම application ටික close කරගත්තා. close කරගෙන ඉවරලා නැවතත් Capcut application එක open කරගන්න. new project කියන option එක උඩ එකපාරක් click කරලා new project එකක් open කරගන්න. ඊට පස්සේ ඔයාලට මෙන්න මේ වගේ window එකක් open වෙයි. එතනින් ඔයා අවසානට export කරගත්තු video clip එක උඩ එකපාරක් select කරලා next කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාගේ video එක මෙන්න මේ විදිහට Capcut එකේ timeline එකට add වෙනවා. ඊට පස්සේ ඔයා timeline එකේ අවසානටම ගිහිල්ලා Capcut watermark එකත් එක්කලා තියෙන ending කොටස delete කරගන්න. මෙන්න මේ ending කොටස උඩ select කරලා delete කියන option එක උඩ එකපාරක් click කරගන්න. ඊට පස්සේ ඔයාගේ video එකේ ending කොටස delete වෙලා යනවා. ඊට පස්සේ කරන්න තියෙන video clip එක උඩ එකපාරක් select කරලා toolbar එකේ පහළ තියෙන volume කියලා option එකක් අන්න ඒක උඩ එකපාරක් click කරලා volume එක 0 දක්වා අඩු කරලා හරි ලකුණු උඩ එකපාරක් click කරගන්න එක. හරි දැන් අපේ video එක play කරලා බලපුවාම ඔයාලට බලා ගන්න පුළුවන් වෙන්නේ video එක විතරයි කිසිම sound එකක් නැතුව. අපි දැන් බලමු ඔයා download කරගත්තු audio track එක කොහොමද මේ video එකට add කරගන්නේ කියලා. ඉතින් ඔයා video clip එක උඩ එකපාරක් select කරලා පහළ තියෙනවා audio කියලා option එකක් අන්න ඒක උඩ එකපාරක් click කරගත්තට පස්සේ මෙන්න මේ විදිහට ඔයාලට බලා ගන්න පුළුවන් sound කියලා option එකක් අන්න ඒක උඩ එකපාරක් click කරගත්තට පස්සේ මෙන්න මේ වගේ window එකක් open වෙනවා. එතනින් ඔයා file mark එක උඩ එකපාරක් click කරලා මෙන්න මේ විදිහට from device කියන එකට change වෙන්න. ඊට පස්සේ මම search කරන විදිහටම search කරගන්න beat shake 304 කියලා search කරගන්න. ඊට පස්සේ ඔයාලට උඩ මෙනවා audio එක අන්න ඒකේ කෙළවරේ තියෙනවා plus icon එකක් අන්න ඒක උඩ එකපාරක් click කරගත්තට
පස්සේ මෙන්න මේ විදිහට ඔයාගේ ටයිම්ලයින් එකට ඔඩියෝ ට්‍රැක් එක ඇඩ් වෙනවා. ඉතින් දැන් අපිට කරන්න තියෙන්නේ මෙන්න මේ ඔඩියෝ ට්‍රැක් එකයි වීඩියෝ ට්‍රැක් එකයි එකම ගානට තියලා මේක එක්ස්පෝර්ට් කරගන්න. ඊට පස්සේ ඔයාලට පේනවා උඩ 720p කියලා එක. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගෙන මෙන්න මේ විදිහට 1080p දක්වා ඒක අප් කරගන්න එක. ඊට පස්සේ ඔයාලට පේනවා උඩ අතට ඊතලයක් තියෙනවා. අන්න ඒක උඩ එකපාරක් ක්ලික් කරගත්තට පස්සේ මේ වීඩියෝ ක්ලිප් එක ඔයාගේ ඩිවයිස් එකට එක්ස්පෝර්ට් වෙනවා. ඉතින් මගේ වීඩියෝ ක්ලිප් එක දැන් එක්ස්පෝර්ට් වෙලා ඉවරයි. ඔයාලට පුළුවන් මෙතනින් ප්‍රිවිව් එකක් බලාගන්න. ඒ වගේම ඔයාගේ ඩිවයිස් එකෙන් වීඩියෝ එක බලාගන්න. ඒ වගේම ඔයාලට පුළුවන් මේක TikTok එකේ YouTube එකේ වගේම ඔයා කැමති සෝෂල් මීඩියා එක මේ වීඩියෝ එක අප්ලෝඩ් කරගන්න. අද ඔයා මේ වීඩියෝ එක බලලා අනිවාර්යයෙන්ම මේ වගේ ලස්සන වීඩියෝ ක්ලිප් එකක් හදාගනී කියලා මම හිතනවා. ඉතින් ඔයාලට මොකක් හරි නොතේරුණු තැනක් තියෙනවා නම් ඒ වගේම මොකක් හරි ගැටලුවක් තියෙනවා නම් අනිවාර්යයෙන්ම පහළ කමෙන්ට් සෙක්ෂන් එකෙන් කමෙන්ට් එකක් දාන්න අමතක කරන්න එපා. වීඩියෝ එක හොඳයි නම් අනිවාර්යයෙන් වීඩියෝ එකට ලයික් එකක් දාන්න. ඒ වගේම වීඩියෝ එක යාළුවන්ටත් බලන්න ෂෙයා කරන්න. Salitha Technic YouTube channel එක subscribe කරලා set වෙන්න. ඒ වගේම Facebook page එකක් තියෙනවා. Facebook page එකක් follow කරලා තියාගන්න. ඉතින් ඒ වගේම තමයි අපේ WhatsApp group එකක් තියෙනවා. ඒකටත් ඔයාලට පුළුවන් join වෙන්න. ඒවට අවශ්‍ය කරන link ටික මම description එකේ සහ comment section එකේ pin කරලා තියෙනවා. එහෙනම් නැවත හමු වෙමු Salitha Technic YouTube channel එකේ brand new interesting video එකක් එක්ක. I wanna be the best in the game, invest in my name. Check no restraints, I'm obsessed with the pain. I ingest, I retain, assess and I change. Possessed by the thought I'll be free one day from society's restraints. Money, clout and fame, a disease, a plague. We all love to hate, have to play the game, have to make a name. All our insecurities are on display. This is war with the enemy, think that it was meant to be. Living in a time where